මිනිස්සු වෙනස් වෙනවට වඩා පුරුදු වෙලා තියෙන්නේ හුරු වෙන්න. වෙනස් වෙනවට වඩා මිනිස්සු පුරුදු වෙලා තියෙන්නේ හුරු වෙන්න. මිනිස්සු පණ අදිනකොට කියනවා බොහෝ රෝගී දැන් ඉතින් කතා බහත් නෑ, හුස්ම වැටෙනවා විතරයි කියලා. නෑ, හොඳට විඤ්ඤාණ ධාතුව වැඩ. හොඳට වැඩ. බඩගිනි එනවා, තිබහ එනවා. මිනිස්සු තේරුම් ගන්න ඕන මේ බණ කියන මටත් පොදුයි, බණ අහන ඔය ඇත්තන්ටත් පොදුයි. මොකක්ද? අපිට කවදා හරි බඩගින්නේ මැරෙන්න වෙනවා. අපිට කවදා හරි සා පිපාසාවෙන් මැරෙන්න වෙනවා. කවදා හරි නොයෙක් කායික නොයෙක් මානසික වේදනා විඳිමින් විඳගෙන අවසාන මරණ මංචකයේ ලොවයි මෙලොවයි දෝලනය වෙන තැනට පත් වෙන්න සිද්ධ වෙනවා. මේ කරුණු කාරණා මිනිස්සු මුලින් හිතන්න ඕනේ. අද එයි මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලි වන්නේ?